Hi guys, welcome back to my YouTube. ඉතින් ගොඩක් අය ඉල්ලුවා මේ බුදු පින්තූර, දේව පින්තූර වගේ ඒවා හදන්නේ නැද්ද කියලා. ඉතින් මේ හදන්නේ ඒවා තමයි. ඔයාගේ අම්මට, ඔයාගේ ආච්චිට, ඔයාගේ සීයාට, ඔයාගේ නෑදෑ කවුරු හරි ඉන්නවා නම් වයසක කෙනෙක්, ඒ වගේ ආස අයට මේ වගේ වයින් දෙන්න. බලන්නකෝ. එක එක්කෙනා ආස දෙවියෝ ඉන්නවනේ. සමහරු විෂ්ණු දෙවියන්ට කැමති, සමහරු කතරගම දෙයියන්ට කැමති, සමහරු ගණ දෙයියන්ට කැමති, සමහරු බුදුහාමුදුරුවන්ගේ පින්තූර වලට කැමති. අර එක එක්කෙනාගේ ඇදහිල්ල එහෙම තමයි ඉතින්. ඔයත් කැමති නම් මේ දෙවියන්ට කාට හරි දේව පින්තූරයකට ඔයාලටත් පුළුවන් මේ වගේ පින්තූරයක් කී ටැග් එකක් විදිහට පාවිච්චි කරන්න ඔයාලට. ඉතින් ඔයාලටත් ආසයි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලට ඕනේ බුදු පින්තූරයක්ද? උගුර අවුල් ගණන් ගන්න එපා. ඔයාලට ඕනේ බුදු පින්තූරයක්ද නැත්තම් දේව පින්තූරයක්ද කී ටැග් එකක්ද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න මතක ඇතුව. උගුර චුට්ටක් අවුල්. ඉතින් ඒක ගැන හිතන්න එපා. දැන් ලයිව් එකේ ඉඳලා අනිත් පැත්ත හැරුණ ගමන් මේ වීඩියෝ එක දාන්නේ. එහෙනම් ගිහින් එන්නම් බයි.